සමහර ළමයි ඉන්නවනේ අවුරුද්දක් විතර ටියුෂන් ගිහිල්ලා CR පොතේ පිටු තුනක් ලියලා නෑ. සමහර ළමයි ඉන්නවා හැමදාම මේ ගෙවල් වලින් පන්ති කාඩ් එකට සල්ලි ඉල්ල ගන්නවා. කවදාවත් පන්ති ගිහිල්ලා නෑ. අවුරුදු 27 28 ගිහිල්ලා බලනකොට දාන්න බ්‍රේස්ලට් එකක් නෑනේ. ඔය රුපියල් 150 මොකක් හරි එකක් පටලගෙන ඉන්නේ. දැන් කියයි සල්ලි නෑ කියලා. එහෙම නෙමෙයි. අර නේ අර ඒ පාවිච්චි කරපු මත්ද්‍රව්‍ය ඒ අනවශ්‍ය විදිහට වියදම් කරපුවා මේ මත්ද්‍රව්‍ය දුම් වැටි මේ සියල්ලම මේ තාරුණ්‍ය තරුණ අවදිය අපේ ගෙවල් දොරවල් නැති කරලා විනාශ කරලා ඉවර. සමහර විට ගෙදර බිත්තියක්වත් කපරාරු කරගෙන නෑ අවුරුදු 35ක් විතර අරක්කු බීලා තියෙනවා. මොන දියුණුවක්ද? මොන සංවර්ධනයක්ද? ජාති ආගම් භේදයකින් තොරව මේක විනාශ වෙලා තියෙනවා. අර කිරියම්මට කිරියම්මේ කියන්න දන්නේ නෑ, කිරියත්තට කිරියත්තේ කියන්න දන්නේ නෑ. වැඩිහිටියන්ට ගරු කරන්න දන්නේ නෑ. ඉස්සර අපේ තිබ්බනේ හොඳ සංස්කෘතියක්. අර කියනව නේද අර ගුරුවරයෙක් පාරේ ගියත් බයිසිකලෙන් බහිනවා කියලා ඉස්සර. එහෙම ලැඳියාවක් බැඳියාවක් හොඳ ශිෂ්ට විදියට අර විනයෝච සුසික්ඛිතෝ බුදුවරු උගන්වනවා පින්වතුනි, අධ්‍යාපනයත් එක්ක හොඳ විනයක් තියෙන්න ඕනේ. අපේ පොදු වැසිකිළියකටවත් යන්න පුළුවන්ද? හොස්සපුවන්න බෑනේ. පාසලකවත් වැසිකිළියකට යන්න බෑනේ. මීටර් දෙකක් විතර එහා ඉඳන් මුත්‍රා කරලා තියෙන්නේ. අපි මේ හුරු වෙන්න ඕනේ. අඩුම තරමේ මේ වැසිකිලි කෙසිකිලි කරන්නවත්. අපි හරි අපේ පොදු ආයතනයක් ගන්න. බස් එකකට නැග්ගා සීට් පතුරු ගහලා කාලා ඉවරයිනේ. මේ කවකටු පාරක් ගහපු නැති ඉස්කෝලේ එක ඩ්‍රෙස් එකක් තියනවද? මේ අර මේ බුදුවරු උගන්වන්නේ හොඳේ. අධ්‍යාපනයත් එක්ක ශිල්ප ශාස්ත්‍ර හැදෑරීමත් එක්ක හොඳ විනයක් තියෙන්න ඕනේ. ඒ විනය තුලින් පුරුදු වෙන්න ඕන. අර හික්මීම තියාගත්තාම හරියට අනෙකා ගැන හිතන පුරුද්ද තියෙනවා. පන්සලක වුණත් පොලිමේ යනකොට බලන්න කවුරු හරි පොලිමේ පැන්නොත් එහෙම මොකද තඩි ගහන්න හදනවනේ. ඇයි ඒ? අර හික්මීම.